බ්‍රා ආස කළුයි නගරේ නිහඬයි. බේස් එක වැදුනම පාරම කම්පා වෙයි. මනු කනවා කියලා ආවේ ලොකු කතාවක්. ඒත් බීට් එක වැටුනම නැති වෙයි ඒ හඬක්. ආ යා මේක සෙල්ලමක් නෙවෙයි, මේක බීට් එකේ සටනක්. වචන එකින් එක වැටෙන අඳුරු රැයක ගිනි මැලයක්. කියන දේ ලොකු වුණාට වැඩ පොඩි නම් මයික් එක අතට ගත්තම පෙනව ඇත්ත කවුද කියලා දැන්. හා මනුකා එනවා කියලා හැමෝටම කියනවා, එනකොට බලන්න කියලා ලොකු හඬින් කෑ ගහනවා. ඒත් බීට් එක වැටුනම නිහඬයි වටේ. කලින් තිබ්බ ලොකු කතා ගිහින් සැඟවෙයි කොහේ. ඔයාගේ නම ලොකු කරගන්න ඕන නෑ කතාවෙන්, වැඩ පෙන්නන්න ඕන කවුද කියලා සද්දෙන්. මම බීට් එකට එනකොට රිද්මයම වෙනස්. ඔයාගේ කතාව අහනකොට හිතෙනවා මේකද වැඩේ කියලා සැකයි. කළු රෑක වගේ මගේ සද්ද ගැඹුරුයි. බේස් එකේ වැදුනම හදවතත් ගැස්සෙයි. මනුකා කියන නම අද බීට් එකේ මැද කතාවෙන් නෙවෙයි දක්ෂතාවෙන් දිනන්න එන්න. මනුකා මනුකා බේස් එක දැන් වැටෙනවා. ලොකු ලොකු කතා හැම එකක්ම පාවෙනවා. මනුකා මනුකා මයික් එක අතේ තියා කතාවක් නෙවෙයි බාර් එකකින් පෙන්නපන් කියා. Yeah හා බීට් එක තදයි රෑ තවත් කළුයි. සද්ද වැඩි වෙද්දි පාරම කම්පා වෙයි. මනුකා මනුකා නම මතක තියා මේක ඩිස් එකක් හැබැයි සංගීතයෙන් සටන් කරමු කියා. කියනවා මම තමයි කියලා හැම වෙලාවෙම ඒත් සාක්ෂිය තියෙන්නේ වැඩ ඇතුලෙම. නමක් තියෙන එකෙන් කෙනෙක් ලොකු වෙන්නේ නෑ. දක්ෂතාව නැත්නම් මේ නම දුර යන්නේ නෑ. මම වචනයක් දාද්දි රිද්මය පාරට යනවා. දනග වැදුනම නිහඬ රෑ තව දික් වෙනවා. ඔයා හදන්නේ රූපයක් මම හදන්නේ ශබ්දයක්. ඒ නිසා මේ බීට් එකේ තියෙන්නේ ඇත්තම සටනක්. කවුරුත් පහත් කරන්න මේක නෙවෙයි කතාව. මයික් එක අතේ තියෙද්දි පෙන්නමු හැකියාව. මනුකා උඹට පුළුවන් නම් බීට් එක අල්ල දන්නෙන් ළඟ පදයෙන් ඇවිත් මගේ වචන වලට උත්තර දියන්. නිහඬයි නිහඬයි බීට් එක නවතිනවා එක තත්පරයක්. යා ඊළඟට. කළු රෑ ගම් පාට එලි බේස් එක එක්ක ගැසෙන නගරයේ වීදි. මනුකා නම දැන් බීට් එක මත ලියවෙලි. කාගේද හොඳම බාර් කියලා සංගීතයෙන්ම තීරණය වෙයි. කතාවෙන් ඉහළ යන්න හදන අයට මේක පාඩමක්. ඈතෙන් ඉහළ යන්න අයට මේක තවත් පාරක්. අද මම ටිසක ලියනවා හෙට කටක උත්තරයක්. දිව කතන නන්න කතල සනීතල නතවකට එක තවමත් අපිටා මයික් එක තරනේ ඉස්සරහට ගන්නවා ළඟ නතනවා ආර්ථික කොයි පදක තාන්න මමත් ලොකද කන්නවා. බීට් එක තවත් අදි තරඩ මග හියල ධීරමය කරල්ල අසන රරයි බීට් එක කහලි හෙන ඉහළින් රිද්මය නොවලවන කරේ මැදි මචන මන් වනේ නවුම් සදන සංගීතය අපි මෙන්න මතව මුලකම දී හැදේ. මනුකා මනුකා බේස් එක තවෙන්ට වලි. රෑ හැසයට අද සංගීතය සුන්දරී. මනුකා මනුකා බේකේ දසෑර මැනේ. හොඳම බාර් ගන්නකව අවස්ථාවදී. නමන්න අර කන්නන්න මචං නෙවෙයි බීට් පතෙන් කියන්න. අඳුරු රාක මුර සන්දේ දුර කියානි මනුකාගේ ළමක් මේ පිටේ රනේරි.